මේක ලෝකේ තියෙන අමුතුම ෆැෂන් ෂෝ එකක්. King Abdul Aziz Camel Festival. අපි දන්න කියන හැම ෆැෂන් ෂෝ එකකම ඉන්නේ ලස්සනම නිරූපිකාව වුණත් මේ තරඟේ ඉන්නේ නම් ලස්සනම ලස්සන ඔටුවෝ. රුපියල් වලින් නම් කෝටි 2000කට වඩා වැඩි ගාණක් දෙන සෞදි අරාබියේ තියෙන මේ අමුතු ඉවෙන්ට් එක ගැන අද අපි කතා කරමු. ඔයාට හිතේවි ඔටුවෙක් කොහොමද ලස්සන වෙන්නේ කියලා. හැබැයි මේ තරඟයේදී ලකුණු දෙන්නේ මෙන්න මේ කියන විශේෂ දේවල් වලට. ඔටුවෙකුට ලස්සන දිග බෙල්ලක් තියෙනවා නම්, එල්ලෙන සිනිඳු තොල් තියෙනවා නම්, ඒ වගේම උජාරුවට ඇවිදිනවා නම් ඒ ඔටුව තමයි කාන්තාරේ රජා වෙන්නේ. අයිතිකාරයෝ තමන්ගේ ඔටුවව මේකට ලෑස්ති කරන්නේ හරියට තමන්ගේම දරුවෙක් වගේ සලකලා. හැබැයි ඉතින් මෙතන හොර වැඩත් වෙනවා. තරඟේ තෑගි මුදල හරිම ඉහළ හින්දා සමහර අයිතිකාරයෝ තමන්ගේ ඔටුවව බොරුවට ලස්සන කරන්න බෝටොක්ස් කියන එන්නත විදිනවා. මේ බෝටොක්ස් කියන එන්නත විදින්නේ කාන්තාවන්ගේ වගේම ඔටුවන්ගෙත් තොල් පුරවන්න. හැබැයි ඉතින් සෞදි බලධාරීන් එක්ක දැන් ලේසියෙන් බේරෙන්න බෑ. හැම ඔටුවෙක්ම එක්ස්රේ කරලා ස්කෑන් කරලා තමයි ඇතුළට ගන්නෙ. එහෙම අහුවෙන අයව තරඟයෙන් විතරක් නෙවෙයි ජීවිත කාලෙටම මේ ඉවෙන්ට් එක එයාලට තහනම් කරනවා. ඒ වගේම මේ තරඟයට එන ඔටුවන්ට 5 star hotel පවා සෞදියේ තියෙනවා. එතෙන්දි ඔටුවන්ට සුපිරිම කෑම බීම විතරක් නෙවෙයි විශේෂ මසාජ් එකක් පවා හම්බෙනවා. මේක ඉතින් ඇත්තටම ඔටුවන්ට තියෙන රාජකීය උත්සවයක්. මේ තරඟය බලන්න ලෝකේ වටෙන්ම ලක්ෂ ගානක සෙනඟක් කාන්තාරයට එනවා. ඉතින් මේ ඉවෙන්ට් එක ගැන ඔයා මොකද හිතන්නේ? මේ වගේ ඒවා දැනගන්න පේජ් එක ෆලෝ පාරක් දාගෙන යන්න. ගිහින් එන්නම්, ජය වේවා.